ආයිබෝවන් මම ඉවෝන් මගේ YouTube channel එකට ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ vegetarian තිරමුසු එකක් හදන විදිය. ඉතින් අපි බලමු මොනවාද ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. අපිට අවශ්‍ය වෙනවා සීනි, coffee, cocoa powder, mascarpone cheese, cream liquid, sour cream, vanilla. මම නම් මේකට රම් ටිකක් එකතු කරගන්න. ඔයගලන්ට කැමති නම් ඒක අතාරින්න පුළුවන්. dark chocolate ටික. එතකොට මේ ඇඟිලි බිස්කට් අපිට අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදියට. හරි. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ආයි වගේ මට අමතක වුණා වතුර ස්වල්පයක්. අපි දැන් පටන් ගමු කොහොමද මේක කරන්නේ කියලා. ඉස්සල්ලාම අපි මේ ක්‍රීම් ලික්විඩ් එක අපි දා ගන්නවා. සීනි දානවා. ඊට පස්සේ අපි වැනිලා දා ගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට බීට් කරගන්නවා. අපි මේ විදියට ක්‍රීම් එක වගේ අපිට මේ විදියට ක්‍රීම් එක වගේනකොට අපි ඒක නතර කරලා මේකට අපි දැන් මස්කපෝන් චීස් එක දාගන්නවා. ඒ වගේම අපි සව ක්‍රීම් එකෙන් හැඳි දෙකකුත් දාගන්නවා. ඊට පස්සේ අපි නැවතත් බීට් කරගන්න ඕනේ. දැන් මේ විදියට තමයි මිශ්‍රණය එන්නේ. දැන් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මම කොෆි එකට උණු වතුර දාලා මේ විදියට දිය කරගත්තා. එතකොට ඔයගලන්ට කැමති නම් මේ රම් හරි බ්‍රැන්ඩි හරි මොන හරි දාන්න පුළුවන්. මම රම් චුට්ටක් දාගන්නවා. ඉතාමත් රසයි මේක එකතු වුණාම. ඉතින් ඔයගලන් කැමති නම් ඒක අතාරින්න. ඊට පස්සේ අපි මේක හොඳට මේ විදියට දිය කරගන්නවා. අපි දැන් බලමු කොහොමද මේක කරන්නේ. ඉස්සෙල්ලාම අපි කරන වැඩේ මේ වගේ බිස්කට් එකක් අරගෙන ඉක්මනින්ම මේක පොඟවලා ගන්න ඕනේ. මොකද මේක ඉක්මනටම පෙඟෙනවා. එතකොට ඔයගලන්ට මේ දේ හරියට කරගන්න බැරුව යනවා. ඉතින් ඉස්සෙල්ලා මේ විදියට